සියලුම දෙනාව සාදරයෙන් පිළිගන්නවා ටෙක්ස් ගීක් වෙතින් ගෙනෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැම්මම subscribe කරගන්න. ඒ වගේම තමයි අපේ Telegram group එකේ link එක පහළ description එකේ දාලා ඇති ඕනිම කෙනෙකුට ගිහිල්ලා ඒකට join වෙන්න පුළුවන්. ඒ වගේම මගේ අනිත් channel එකේ link එකත් ඔයාලට පහළ description එකේ දාලා ඇති. එහෙම නැත්නම් ඔයාලා ටෙක්ස් ගීක් academy කියලා YouTube එකේ search කරගෙන ඒකේ තියෙන videos උත් බලන්න මෙන්න මේ විදිහට. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙනවා මම මුලින් ප්ලේ කළා වගේ වීඩියෝ එකක් කොහොමද Inshot app එකෙන් විතරක් හදාගන්නේ කියලා. අපි එහෙනම් ඉක්මනටම වීඩියෝ එකට ගිහිල්ලා බලමු. ඔයාලා ඉස්සෙල්ලාම මේකට කරන්න ඕනේ මම පහළ description එකේ දාලා තියෙනවා link එකක්. ඒ link එකෙන් ගිහිල්ලා මෙන්න මේ Inshot කියන app එක ඔයාගේ phone එකට download කරගෙන ඒක install කරගන්න. එහෙම install කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට මේ app එක open කරගන්න. ඒ විදිහට open කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මෙන්න මේ වගේ වීඩියෝ කියලා එකක්. අන්න ඒක උඩ එකපාරක් touch කරගන්න. ඒක touch කරගත්තට පස්සේ මෙතනින් එයි මේ විදිහට new කියලා එකක්. ඔයාලා මෙන්න මේ කොළ පාට tab එක උඩත් එකපාරක් මෙන්න මෙහෙම touch කරගන්න. ඒක touch කරගත්තට පස්සේ දැන් ඔයාට මේ විදිහට හදන්න ඕනේ එක ෆොටෝ එකක් select කරගන්න. මෙන්න මෙතන මේ ෆොටෝ කියන එක. මෙතන තියෙනවා වීඩියෝ කියලා. ඒ වගේම මෙතන තියෙනවා ෆොටෝ කියලා. ඔයාලා මෙන්න මේ ෆොටෝ කියන ටැබ් එක මෙහෙම ටච් කරලා මෙතනින් එක ෆොටෝ එකක් සිලෙක්ට් කරගන්න. මම මේ විදිහට මෙතන එක ෆොටෝ එකක් සිලෙක්ට් කරගන්නවා. එහෙම සිලෙක්ට් කරගත්තට පස්සේ මෙතන තියෙනවා මේ වගේ කොළ පාට බටන් එකක් හරි ලකුණක්. අන්න ඒක උඩ එකපාරක් ටච් කරගන්න. මෙන්න මේක. ඒක ටච් කරගත්තට පස්සේ ඔයාලා කරන්න ඕනේ මෙන්න මේ විදිහට මේ ෆොටෝ එක උඩ එකපාරක් ටච් කරගන්න. ඒක ටච් කරලා මෙතන තියෙන මෙන්න මේ canvas කියන එක උඩත් එකපාරක් දෙන්න. මෙන්න මේක. ඒක දුන්නට පස්සේ ඔයාලා මෙතනින් මෙන්න මේ විදිහට 9යි 16 කියන මෙන්න මේක තෝරලා මෙන්න මෙතනින් මේ පැත්තට මෙන්න මෙහෙම කරගන්න. ඒ කියන්නේ මෙන්න මේ පැත්තට වැඩි කරගන්න. එහෙම හදාගත්තට පස්සේ මෙතන තියෙනවා මේ වගේ හරි ලකුණක්. මේ හරි ලකුණ උඩත් එකපාරක් ටච් කරගන්න. මෙන්න මේක. ඒක ටච් කරගත්තට පස්සේ ඔයාලා ආයෙමත් මේ ෆොටෝ එක උඩ එකපාරක් මෙහෙම ටච් කරගෙන මේ පැත්තට ගියාට පස්සේ මෙතන ඇති ඩියුරේෂන් කියලා මෙන්න මේ වගේ එකක්. අන්න ඒක උඩ එකපාරක් මෙහෙම දෙන්න. එහෙම දීලා මෙතන තියෙනවා මෙයාගේ පැන්සලක අයිකන් එකක්. ඔයාලා මේක උඩ එකපාරක් ටච් කරලා මෙන්න මේ විදිහට 30 දෙන්න. ඔයාලට කැමති ඩියුරේෂන් එකක් මේකට දෙන්න පුළුවන්. මම මෙන්න මේ විදිහට තප්පර 30යි කියලා මෙතනින් සිලෙක්ට් කරගෙන මෙන්න මේ OK කියන බටන් එක උඩ එකපාරක් ටච් කරගන්නවා. ඒක ටච් කරගත්තට පස්සේ ඔයාලා කරන්න ඕනේ මෙතනින් එනවා මේ වගේ හරි ලකුණක්. මේ හරි ලකුණ ටච් කරගන්න එක. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ මේ ෆොටෝ එක සිලෙක්ට් වෙලා තියෙද්දිම මෙන්න මේ විදිහට මෙතන තියෙනවා මේ වගේ ෆිල්ටර් කියලා එකක්. මේ ෆිල්ටර් කියන එක උඩ එකපාරක් මෙහෙම දෙන්න. එහෙම දීලා මෙතන තියෙන මෙන්න මේ adjust කියන එක දෙන්න. මෙන්න මේක. ඒක ටච් කරගෙන මෙතන ඇති saturation කියලා මෙන්න මේ වගේ එකක්. අන්න ඒ icon එක උඩත් එකපාරක් මෙහෙම ටච් කරගන්න. ඒක ටච් කරලා මේ dot එක මෙන්න මේ විදිහට ඍණ 50ට දාගන්න. එහෙම ඍණ 50ට දාගත්තට පස්සේ මෙතන තියෙනවා මෙයාගේ හරි ලකුණක්. මේ හරි ලකුණ උඩත් එකපාරක් මෙහෙම දෙන්න. ඒ විදිහට ඔයාලා ඒ හරි ලකුණ දුන්නට පස්සේ මෙතන තියෙනවා මෙයාගේ තවත් හරි ලකුණක්. අන්න ඒක උඩත් එකපාරක් මෙහෙම දෙන්න. එහෙම දුන්නට පස්සේ මෙන්න මේ විදිහට මේකේ මුලටම ඇවිත් ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා PIP කියලා මෙන්න මේ වගේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ icon එකක් එක්ක මෙන්න මේ වගේ එකක්. අන්න ඒක උඩ එකපාරක් මෙහෙම ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ මම ඔයාලට පහළ description එකේ දාලා ඇති පුංචි වීඩියෝ ක්ලිප් එකක්. ඒක ඔයාලට Google Drive එකනොත් download කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට Telegram channel එකනොත් download කරගන්න පුළුවන්. මම ඔයාලට ඒ වීඩියෝ එකයි, ඒ කියන්නේ වීඩියෝ ක්ලිප් එකයි, border එකකුයි තව ඔයාලට පාටිකල් වීඩියෝ එකක් දාලා තියෙනවා. ඒ වීඩියෝ ක්ලිප් දෙකයි ඒ බෝඩ් එකයි තුනම ඩවුන්ලෝඩ් කරගන්න. එහෙම ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ මෙතන තියෙනවා මෙන්න මේ වගේ වීඩියෝ කියලා ටැබ් එක. අන්න ඒක උඩ එකපාරක් දෙන්න. එහෙම දුන්නට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට මෙතන මම ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න කියපු තැන ඇති මෙන්න මේ වගේ green screen එකක වීඩියෝ ක්ලිප් එකක්. අන්න ඒක මෙහෙම සිලෙක්ට් කරගන්න. ඒක සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට මේක full screen තියෙන විදිහට මෙන්න මෙහෙම මේක මෙන්න මේ විදිහට zoom කරගන්න. එහෙම zoom කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ පැත්තට ගියාට පස්සේ මෙතන ඇති chroma කියලා මෙන්න මේ වගේ එකකුත්. අන්න ඒක උඩ එකපාරක් මෙහෙම ටච් කරගන්න. ඒක ටච් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් මේ වගේ රවුමක් වගේ එකක් ඇවිත් තියෙනවා. අන්න ඒක මේ විදිහට මේ නිල් පාට පසුබිමට ගෙනihin මේ විදිහට අතෑරලා මෙතන තියෙන strength කියලා මෙන්න මේ වගේ එකක්. අන්න ඒක 100%ක් මෙහෙම දාගෙන මේ හරි ලකුණ දෙන්න. ඒ හරි ලකුණ දුන්නාට පස්සේ දැන් ඔයාලා මෙන්න මේ විදිහට මේ හරි ලකුණ ටච් කරගන්න මෙන්න මේකත්. ඒකත් ටච් කරගත්තට පස්සේ දැන් ඔයාලා මේක ඔයාගේ ෆෝන් එකට සේව් කරගන්න ඕනි. මෙන්න මේ විදිහට ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මෙයාගේ සේව් කියලා බටන් එකක්. අන්න ඒක උඩ එකපාරක් ටච් කරගන්න.
ඒක ටච් කරලා ආයෙමත් මේ විදිහට මේ සේව් කියන එක දෙන්න. එහෙම සේව් කියන එක දුන්නට පස්සේ මෙන්න මේ විදිහට ඔයාට බලා ගන්න පුළුවන් මේක ඔයාගේ මේ විදිහට ෆෝන් එකට එක්ස්පෝර්ට් වෙනවා. මෙහෙම එක්ස්පෝර්ට් වුණාට පස්සේ මොකක්ද කරන්න ඕනි කියලා මම ඊළඟට ඔයාලට කියලා දෙන්නම්. මේ විදිහට එක්ස්පෝර්ට් වුණාට පස්සේ ඔයාලා මේ විදිහටම මෙතනින් මෙන්න මෙහෙම එකපාරක් බැක් වෙන්න. එහෙම බැක් වුණාට පස්සේ මෙතන තියෙන මෙන්න මේ PIP කියන මෙන්න මේ අයිකන් එක ටච් කරගන්න. ඒක ටච් කරලා ඔයාලා කරන්න ඕනේ මෙන්න මේ විදිහට අර ග්‍රීන් ස්ක්‍රීන් එකක් වගේ ඇඩ් කරගත් එක මෙහෙම සිලෙක්ට් කරගන්න. එහෙම සිලෙක්ට් කරගෙන මෙතන තියෙනවා මෙයාගේ ඩිලීට් කියලා බටන් එකක්. අන්න ඒක උඩත් එකපාරක් මෙහෙම ටච් කරගෙන මේක ඩිලීට් කරගන්න. එහෙම ඩිලීට් කරගත්තට පස්සේ දැන් ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට හරි ලකුණක් තියෙනවා. අන්නේ හරි ලකුණ ටච් කරගන්න. ඒ හරි ලකුණ ටච් කරගත්තට පස්සේ ඔයාලා ආයෙමත් මේ ෆිල්ටර් කියන එක දෙන්න. මෙන්න මේක. එහෙම දුන්නට පස්සේ ආයෙමත් ඔයාලා මෙතන තියෙනවා මෙයාගේ ඇඩ්ජස්ට් කියලා මෙන්න මේ වගේ අයිකන් එකක්. අන්න ඒක උඩත් එකපාරක් මෙහෙම ටච් කරගන්න. ඒක ටච් කරලා මෙතන තියෙන මේ සැචුරේෂන් කියන එක මෙහෙම දෙන්න. එහෙම දීලා ඔයාලා මෙන්න මේක මෙන්න මේ විදිහට 15ක් වගේ හදාගන්න මෙන්න මේ විදිහට දීලා. මේ ඩොට් එක 15කට වගේ මෙන්න මෙහෙම ගේන්න. මෙන්න මෙහෙම. එහෙම හදාගෙන මෙතන තියෙන මේ කොන්ට්‍රැක්ට්ස් කියන එකක් දෙන්න. මෙන්න මේක. ඒක දීලා ඔයාලට මේකෙත් කලර් එක එන්න ඕන විදිහට මෙන්න මෙහෙම වෙනස් කරගන්න. ඒ වගේම තමයි මෙතන තියෙන ලයිට්නස් කියලා එකක්. ඒකිනුත් ඔයාලට පුළුවන් මෙන්න මෙහෙම මේකේ පාට වෙනස් කරගන්න. ඉතින් ඒ විදිහට ඔයාලට හරියට හදාගත්තට පස්සේ මෙතන හරි ලකුණක් බලා ගන්න පුළුවන්. අන්නේ හරි ලකුණ උඩත් එකපාරක් මෙහෙම දෙන්න. එහෙම දුන්නට පස්සේ මෙතනින් එනවා තවත් හරි ලකුණක්. ඔයාලා ඒකත් මෙහෙම දෙන්න. එහෙම දුන්නට පස්සේ මෙතන තියෙන මෙන්න මේ PIP කියන එක උඩ ආයෙමත් පාරක් මෙහෙම දෙන්න ඕනේ. ඒක දුන්නට පස්සේ ඔයාලා කලින් සේව් කරගත්ත වීඩියෝ ක්ලිප් එක මෙන්න මේ විදිහට මෙතනින් සිලෙක්ට් කරගන්න. එහෙම සිලෙක්ට් කරගත්තට පස්සේ මේක ඔයාගේ ෆෝන් එකේ මෙන්න මෙතනට එයි. කියන්නේ මේ ඇප් එකේ මෙතනට එයි. ඊට පස්සේ මෙන්න මේ විදිහට මේක zoom කරලා full screen තියෙන විදිහට මෙන්න මේම හදාගන්න. එහෙම හදාගත්තට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මෙන්න මේ වගේ අර කලින් වගේම chroma කියලා එකක්. අන්න ඒක උඩ එකපාරක් මෙහෙම ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ මෙතන තියෙන මෙන්න මේ රවුම මෙන්න මෙතනට ගන්න. ඒ කියන්නේ මේ කොළ පාට ස්ක්‍රීන් එක උඩට. එහෙම අරගෙන මේ ස්ට්‍රෙන්ග්ත් කියන එක ඔයාලා 100%ක් මෙහෙම දාගෙන මෙතන තියෙන මෙන්න මේ හරි ලකුණ දෙන්න. මෙන්න මේක. ඒ හරි ලකුණ දුන්නට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි මේක තියෙන්නේ. මෙන්න මේ වගේ. ඒ විදිහට ඔයාලා මේක ක්‍රෝම කරගත්තට පස්සේ මෙතන තියෙන මේ PIP කියන එක උඩ ආයෙමත් පාරක් ටච් කරගන්න. ඒක දුන්නට පස්සේ මම ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න කියපු අනිත් වීඩියෝ ක්ලිප් එක මෙතනින් මෙහෙම සිලෙක්ට් කරගන්න. මෙන්න මේක. ඒක සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාලා මේකත් මෙන්න මේ විදිහට zoom කරගන්න මෙන්න මෙහෙම full screen තියෙන විදිහට. ඊට පස්සේ ඔයාලට මේ පැත්තට ගියාට පස්සේ මෙන්න මෙහෙම බලා ගන්න පුළුවන් blend කියලා එකක් ඇති. මේ blend කියන කොටත් එකපාරක් මෙහෙම දෙන්න. එහෙම දීලා මෙතන තියෙනවා මෙන්න මේ වගේ screen කියලා එකක්. ඔයාලා මේ screen කියන එක දෙන්න. මෙන්න මේක. ඒක දුන්නට පස්සේ මෙතන මෙන්න මේ හරි ලකුණ ටච් කරගන්න. මෙන්න මේක. ඒක ටච් කරගෙන ආයෙමත් පාරක් ඔයාලා මේ PIP කියන කොටම දෙන්න ඕනේ. ඒක දීලා මෙතන තියෙන මෙන්න මේ ෆොටෝ කියන ටැබ් එක උඩ දෙන්න. ඒ ටැබ් එක උඩ දුන්නට පස්සේ මෙතන තියෙන මෙන්න මේ බෝඩ් එක මම ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න කියපු බෝඩ් එක සිලෙක්ට් කරගන්න. ඒක සිලෙක්ට් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට මේකත් මෙහෙම zoom කරගන්න මෙන්න මෙහෙම ගානට ස්ක්‍රීන් එකට ෆිට වෙන විදිහට. එහෙම zoom කරගත්තට පස්සේ ඔයාලා මෙතන තියෙන මෙන්න මේ ඊතලය වගේ එකකින් අල්ලලා මෙන්න මේ පැත්තට මේක ඇද ගන්න. මෙන්න මෙහෙම. ඒ විදිහට ඔයාලා මේ අවසානයේටම ඇවිත් මෙතන තියෙනවා මේ වගේ ස්ප්ලිට් කියලා එකක්. අන්න ඒ කුඩ එකපාරක් මෙහෙම ටච් කරගෙන මෙතන තියෙන මෙන්න මේ ඩිලීට් කියන බටන් එක උඩ එකපාරක් මෙහෙම දෙන්න. එහෙම දීලා මේ හරි ලකුණ උඩ දෙන්න. මෙන්න මේක. ඒ හරි ලකුණ උඩ දුන්නාට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට මේ වීඩියෝ එකේ මුලටම එන්න. මුලටම ආවට පස්සේ ඔයාලා මේකට මියුසික් එකක් ඇඩ් කරගන්න ඕනි. එහෙම මියුසික් එකක් ඇඩ් කරගන්නවා නම් මෙතන තියෙනවා මෙන්න මේ වගේ මියුසික් කියලා අයිකන් එකක්. මෙන්න මේ අයිකන් එක උඩ දෙන්න. ඒ අයිකන් එක දුන්නාට පස්සේ මෙතනින් මේ වගේ ඉෆෙක්ට්ස් කියලා එකක් ඔයාලා මේ ඉෆෙක්ට්ස් කියන එකක් දෙන්න. මෙන්න මේක. ඒක දීලා මෙතනින් එන මේ my music කියන එක දෙන්න. ඒ my music කියන එක දුන්නාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මෙන්න මේ විදිහට ඔයාගේ ෆෝන් එකේ තියෙන මියුසික් ටික සේරම. මෙතනින් ඔයාට කැමති මියුසික් එකක් සිලෙක්ට් කරගන්න. මම දැනට එක මියුසික් එකක් මෙන්න මෙතනින් මෙන්න මෙහෙම සිලෙක්ට් කරගන්නවා. ඒක සිලෙක්ට් කරගත්තට පස්සේ මෙතනින් එනවා මෙන්න මේ විදිහට use කියලා එකක්. ඔයාලා මේ use කියන එක දෙන්න. ඒ use කියන එක දුන්නාට පස්සේ මේ තප්පර 30ට අදාළව ඔයාට ප්ලේ වෙන්න ඕනි සින්දුවේ කොටස සිලෙක්ට් කරගන්න ඕනි. ඒක සිලෙක්ට් කරගන්නේ මෙන්න මෙහෙමයි. මෙතන තියෙන මේ සුදු පාට ඉර සින්දුවේ ඔයාට ඕනි කොටස පටන් ගන්න තැනට මෙන්න මෙහෙම ගෙනihin මේ සින්දුව සිලෙක්ට් වෙලා තියෙද්දිම මෙතන තියෙන මේ ස්ප්ලිට් කියන එක දෙන්න. මෙන්න මේක. ඒක දීලා මේ මුල් කෑල්ල උඩ මෙන්න මෙහෙම එකපාරක් ටච් කරගන්න. ඒක ටච් කරලා මෙතන තියෙනවා මෙයාගේ ඩිලීට් කියලා බටන් එකක්. අන්න ඒක දෙන්න.
ඒක දීලා ඔයාලා මෙන්න මේ මියසික් එකකුඩ එක පාරක් මෙම ටච් කරගනම ඉඳලා මේ පැත්තට මෙන්න මෙම ඇදගන්න මෙන්න මෙම මුලට මෙනකං ඇදගන්න. එහෙම මුලට මෙනකං ඇදගත්තර පස්සේ මේ වීඩියෝගේ අවසානට ඔයා යන්න. ඒ විදිහට වීඩියෝගේ අවසානටම ගියාට පස්සේ ආයෙමත් මේ මියසික් එකකුඩ එක පාරක් ටච් කරගන්න. ඒක ටච් කරලා මේ ස්ප්ලිට් කියන එක දෙන්න. ඒක දුන්නට පස්සේ මෙතන තියෙන මේ ඩිලීට් කියන බටන් එක ටච් කරගන්න. එතකොට මේ මියසික් එකක් දැන් ඔයාලා මේකට ඇඩ් කරගෙන ඉවරයි. එහෙම ඇඩ් කරගත්තට පස්සේ දැන් ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙන මේ වගේ හරි ලකුණක් මේ හරි ලකුණ දෙන්න. ඒ හරි ලකුණ දුන්නට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් උඩ තියෙනවා මෙන්න මේ විදිහට සේව් කියලා බටන් එකක්. මේ බටන් එක උඩ එකපාරක් මෙහෙම ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ එන මේ සේව් කියන බටන් එකත් මෙන්න මෙහෙම දෙන්න. එහෙම දුන්නට පස්සේ මේකත් ඔයාගේ ෆෝන් එකට සේව් වෙනවා. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, යාළුවන්ටත් දැනගන්න මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. එහෙනම් සියලුම දෙනාට සුබ දවසක්. මේ වගේ අලුත් මලුත් වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු.